හරි ඉතින් අද තිබුණේ විලන් ප්‍රීමියර් එක. අදම තමයි රිලීස් වුණේ. ඒක ඉතින් මම ගොඩාක් කමෙන්ට් පෝස්ට් දැම්මා Facebook ඉන්න කට්ටිය දන්නවා නිතරම ප්‍රොමෝට් කරපු දෙයක් සහ මම ආසාවෙන් හිටපු ෆිල්ම් එක තමයි විලන් කියන්නේ. කැලුම් අයියගේ. ඉතින් කැලුම් අයියා කියන්නේ හරි දක්ෂ සහ සෑහෙන උනන්දුවක් තියෙන සෑහෙන ගේමක් ගහන අයියා කෙනෙක් කියන්නේ. ඒ කියන්නේ අපි මාස් හීරෝ. ඉතින් ඒ මාස් හීරෝගේ වැඩ බලන්න පුළුවන් ඔයාලට දැම්ම තියේටර් එකට ඇවිල්ලා දැන් PVR එකෙත් හෙට ඉඳන් ෂෝ ටයිම් දෙකක් පෙන්නනවා. තව ඒ වගේම ගොඩාක් පැතිවල පෙන්නනවා. රීච් සිනමා, එතකොට බොරැල්ල, එතකොට රිකි, තව තැන්ගොඩක තියෙන රීගල් එකේ තියෙනවා. තමයි ෂෝ හරියට ඔෆිෂියල් පෝස්ට් එකක් වම දාන්න නැත්නම් නිකන් ලිස්ට් එකක් මටත් හැමලා මම ඒ නිකන් ලිස්ට් එකක් කියන්නේ මේ කියන්නේ පෝස්ට් එකක් නැතුව ටයිපින් එකෙන් මම දාලා තියෙනවා කලින්ම. ඒකත් බලන්න ඔයාලා. මේ ඔයාලගේ පැත්ත අනුව ඔයාලා ගිහලා බලන්න. ඉතින් ෆිල්ම් එක ගැන කිව්වොත් ෆිල්ම් එක like political angle එකක් අල්ලගෙන ඒක අල්ලගෙන කියන්නේ මම මගේ භාෂාවෙන් කියන්නේ ඒක අල්ලගෙන ඒක ආශ්‍රයෙන් කියන්නේ අපේ රටේ මිනිස්සු පීඩාවට පත් වෙනේවා වුණා එයාලගේ බලේ අයිති ප්‍රයෝජන ගන්නේ වුණා එයාලගේ ළමයි අයිති ප්‍රයෝජන ගන්නේ වුණා ඊටසේ ළමයි එයාලා ළමයි කරන වැඩ නිසා මිනිස්සු පීඩාවට පත් වෙනේ වුණා ඊට පස්සේ ඒකට එරෙහිව කෙනෙක් නැගිටිනවා කියලා කියන්න පුළුවන්. ඒක ඔයාලා බලන්න ඒක එහෙම මම කිව්වා වගේද වෙන්නේ නැත්තම් වෙන දෙයක්ද වෙන්නේ කියලා ඒක මම දන්නේ. ඒක මම කියන්නේ. ඒකද එහෙම මම දන්නවට තමයි ස්පොයිල් කරන්නේ නැහැ. මේ ඒක ඔයාලා ගිහලා බලන්න වෙනවා. විලන් කෙනෙක් වෙන්නේ කොහොමද කියලා ඔයාලට බලන්න පුළුවන්. විලන් ඇයි කියන්නේ කියලා. ඒ කියන්නේ කැලුම් අයගේ ෆොටෝ එක දාලා ඒ විලන් කියන එක. ඒතකොට එයා හොරාද හතුරාද? ඒක ඔයාලා බලන්න පුළුවන්. හතුරාද එයාද නැත්තම් වෙන කවුරු හරිද? ඒක ඔයාලට බලන්න පුළුවන්. ට්‍රේලර් එකෙන් ඔයාලට ලොකු අදහසක් ගන්න පුළුවන්. ෆිල්ම් එක කොයි වගේ ලෙවල් එකකට යයිද කියලා ට්‍රේලර් එක බලලා යන්න ඒක හොඳයි. ඒතකොට ආසාවක් වෙනවා ෆිල්ම් එක බලන්න. මටත් ලොකුවට හයිප් එක ආවේ ට්‍රේලර් එක නිසා. ඉතින් ඉක්මනට ඇවිල්ලා බලන්න. මොකද දැන් කාලයකට පස්සේ මාස් මසාලා මූවි එකක් ආවේ සිංහල මූවි එකක් ආවේ. ඒ වගේ මම කියනවනේ මේක මේම ඔළුවේ තියාගෙන යන්න එපා. ඉන්දියාවේ දැන් ආපු ජවාන් පතාන් ලෙවල් එක මන්නම් කියන්නේ ඒ ලෙවල් එකට ඔළුව තියාගෙන යන්න එපා. ඒනොට අපේ ලංකාවේ මේ මට්ටමින් යාලා සෑහෙන දෙයක් කරන්න උත්සාහ කරලා තියෙන එක ඔයාලා ගිහලා බලන්න පුළුවන් තියේටර් එකේදී. ඒකෙම කැලුම් අයියා තමයි ගොඩක්ම ෆිල්ම් එකම ඇදගෙන යනවා කියලා කියන්න පුළුවන්. සෑහෙන ලොකු රෝල් එකක් යන්නේ මේ පැත්තේ. ලීඩ් රෝල් ඒවලට ඒක ලොකුයි. ඒක සෑහෙන හොඳ ගේමක් ගහන එක මරු. ඒ කොමික් ටයිමින් කොමික් ආතල්ලෙමත් හරි ෆන්. ෆන් ඒ වගේ රොමැන්ටික් ඇගල් එකත් යාර තව එයාට මේ කියන්නේ මම දැක්ක විදිහට රොමැන්ටික් ඇක්ෂන් හීරෝ කෙනෙක් විදිහට යාර වෙන්න පුළුවන් කියලා මට දැනුණා. ඒකත් මට දැක්ක දෙයක්. කියලා මම කැරුමයි ෆස්ට් ටයිම් තමයි තියේටර් එකක මම දැකින්නේ. නැත්නම් මම YouTube එකේ මම දැකලා තියෙන්නේ. එතකොට දසුනි ඉන්නවා. දසුන් පියා කැරක්ටර් කරනවා. මොටිවේෂන් අප්පච්චි මම සර්ප්‍රයිස් වුණා. එයා සෑහෙන හොඳයි. එයා සෑහෙන හොඳ කැරක්ටර් එකක්. සෑහෙන හොඳට රඟපානවා. එයා ෆීල් වෙන අපිට. ඉතින් ඒකේ සුදීක්ෂා සමාධියක් අයිනේ. එයා කැරක්ටර් හරිම ලස්සනට කරන. එයා හරි ජස්ටිස් එකක් කරන. ජස්ටිස් එයා කරන යාගේ රෝල් එකට. ඉතින් ෆිල්ම් එක බලන්න. ඒකේ සින්දුත් හොඳයි. ඒ කියන්නේ අර මොකද්ද සිදංගනා. සිදංගනා සෝන් එක තියේටර් එකේදී YouTube එකට වඩා තියේටර් එකේදී ඒක හරි එන්ජොයබල්. ඒක හරියට යන්නේ නැට වෙන ෂේප් එකේ වගේ අතල්ලක් තියෙනවා ඒකේ. BGM උත් හොඳයි. හැබැයි මට මේ not bad. මට හිතන තව ටිකක් හොඳ වුණා නම් හොඳයි කියලා. BGM background score එක ඒ වුණාට ඒ නැටි තව ලෙවල් අප් වුණා නම් තව සීන්ස් තව ලිෆ්ට් අප් වෙන්න පුළුවන් කියලා මම කියනවා. ලොකු උත්සාහයක් දරලා තියෙනවා ෆිල්ම් එකේ මැසේජ් එක හරියට මිනිස්සුන්ට දෙන්න. ඒක කොයි වගේද රිසල්ට් එක කියලා ඔයාලට ෆිල්ම් එක බලන්න පුළුවන්. විලන් කැපී පෙනෙන ෆිල්ම් එකක්. මිනිස්සුන්ට බලන්න හිතේ අනිවාර්යෙන් ගිහිල්ලා ඔයාලා බලන්න මම නම් කියන්නේ. මොකද කාලයක පස්සේ ටිකක් වෙනස් ෆිල්ම් එකක් ආවා. ඒ කියන්නේ මසාලා මූවි එකක් ආවා. දැන් ඉස්සර නම් සෑහෙන ඒ වගේ ලංකාවේ මේ කමර්ෂල් මූවිස් ආවානේ. දැන් ටිකක් අඩු වුණානේ. ඒ කියන්නේ ඒ ටයිප් මං කියන්නේ. ඒකට දැන් ආයෙත් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේ හීරෝ කෙනෙක් තමයි කැලුම් අයියා කියන්නේ. කැලුම් ආර්යන් කියන්නේ. ඉතින් බලන්න එකපාරක ජීවිතේට එකපාරක් හරි බලන්න one time watchable movie එකක් කියලා කියන්න පුළුවන්. මට one time නෙමෙයි. මට ඉතින් 3-4 time watchable movie එකක්. මම සාමාන්‍යයෙන් එහෙමනේ. ඉතින් මට
මොකද ඒක තමයි මට ඒක තේරෙන්නේ එක පාරක් බලද්දි වෙනයි දෙවෙනි පාරට බලද්දි කොහොමද තුන්වෙනි පාරට බලද්දි කොහොමද කියලා ඒක වෙනම ටේස්ට් එකක්. ඔයාලට තේරෙයි බලද්දි මම වගේ බලද්දි එතකොට ඔයාලට ඒක රහ තේරෙයි. ඒක නිසා මං කියන්නේ එහෙම බලන්න කියලා. ඒක වෙනම රහක්. මා පිළෙන් ආයි බලන කොහොමද? ඒක මගේ හැටි. හැබැයි විනාඩි 5ක් 10ක් විනාඩි 5කටත් වැඩි කතා කරන්නේ. තවයි වෙනම කතා කරමු. අපි ඒ වෙනම කතා කරන ටික අපි වෙනම අතාරිමු. මම මේක එහෙන බ්‍රීෆ්ලි කතා කරේ. ලොකුවට ගැඹුරට ගිහිල්ලා නැහැ. ගැඹුරට කතා කරමු අපි ටිකක් කල් ගියාම. හරි. ඉතින් බ්ලොග් කතා කරා ඉතින්. ඉතින් හැමෝටම කරක් සිටින අරපොඩි ලයික් කරන කමෙන්ට් ෂෙයා කරන ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන channel එක ඉතින් බලන්න විලන් හොඳ එන්ටර්ටේන්මන්ට් මූවි එකක් බලන්න අනිවාර්යයෙන් විලන්